කොහොමද යාළුවනේ? Welcome to my YouTube channel. ඔන්න ඉතින් ඉතින් මේ ඔන්න අනිත් මං අද එක්කෙනා. ෆාම් එක පැත්තට ආවා යාළුවනේ. ඉතින් ඔහෙලට පේනවා ඔන්න අපේ පුංචි සත්තු ටික ඉන්නවා. ගොඩක් සත්තු නම් ඉතින් ඔන්න අපි වෙලට ගිහින් දානවා යාළුවනේ. ඉතින් ඔන්න අපි මෙන්න ඉතින් පැණි දොඩම් අපිට ගහ. දොඩම් තියෙනවා. ඔන්න ඉතින් අපිට පැණි පැණි ඔහොම තමයි දොඩම් ඉතින්. ඔන්න බලන්නකෝ. ඉතින් අපිට බයෝ ගෑස් කියලාත් තියෙනවා. අපිට ඉතින් අපිට ඉතින් ගෑස් යාළුවනේ වියදමක් මේ ගන්න නැහැ. ඔන්න ඔය හොඳට පේනවා වගා ඔයාලට. කරන්න පුළුවන්කම ඔය තියෙන ගෑස් වල නිසා. මේකක් තියෙනවා. ඔන්න ඉතින් ඉවිදි තියෙනවා. ඔන්න බටු තියෙනවා අපේ ගෙදර ඉතින් යාළුවනේ. මේ එළවලු වගා කරන්න හරි ලේසියි. මොකද ගොම පොහොර තියෙනවනේ. ඒ හින්දා. මේ පේනවනේ ඉතින් ඉතින් අපේ දුවා වඩාගෙන මේ ලෙඩ වෙලා. ඉන්න ඕන ඉතින් විදිහයි. එයා කළු කළු කතරවා. කළු කතනම කළු නාවන්න ඕන අල්ලලානේ. මොන්ටිසෝරි ගියේ නෑ නේද අදත්? යන්නේ නැතේ?